වින්ටෙක්. වින්ටෙක් කියලා කියන්නේ නිව්සීලන්ත වල තියෙන ලාජස්ට්ම පොලිටෙක්නික් එකක්. ඔයාටත් පුළුවන් වින්ටෙක් එකට ඇප්ලයි කරන්න. නිව්සීලන්ත වල වින්ටෙක් කියලා කියන පොලිටෙක්නික් එක තියෙන්නේ හැමිල්ටන් සිටි එකේ. ඉතින් හැමිල්ටන් කියලා කියන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස්ලා ඩේලි ඇප්ලයි කරන, ඒ වගේම ලිවිං කොස්ට් එක අඩු නිව්සීලන්ත වල ජීවත් වෙන්න තියෙන හොඳම සිටි එකක්. වින්ටෙක් කියලා කියන්නේ වයිකාටෝ යුනිවර්සිටි එකේ සබ් පොලිටෙක්නික් එක. මේකට ඇප්ලයි කරන ඔයාට ඇනුවල් ෆී එකක් ගෙවලා යන්න පුළුවන්. ඇනුවල් ෆී එක වෙන්නේ නිව්සීලන්ත ඩොලර්ස් 27,000ක් විතර. ඒ වගේම තමයි මේ කැම්පස් එකේ ස්කෝලර්ෂිප් ඔපචුනිටිස් අවైలබල් තියෙනවා. ඒ විතරක් නෙවෙයි. ඔයා UK, USA, Australia, Canada වගේ ඉංග්‍රීසි ස්පීකිං කන්ට්‍රි එකක ඩිග්‍රී එකක් හෝ මාස්ටර් එකක් කරලා තියෙනවා නම් වින්ටෙක් එකට IELTS නැතුව ඇප්ලයි කරන්න පුළුවන්. වින්ටෙක් පොලිටෙක්නික් එකේ diploma, advance diploma, bachelor's, post graduate diploma, masters මේ ඕනි ප්‍රෝග්‍රෑම් එකක් අවైలබල් තියෙනවා. ඉතින් මගේ ඉස්සරහා වීඩියෝස් වලින් ඔයාලට බලන්න පුළුවන් වින්ටෙක් එකේ අවైలබල් ප්‍රෝග්‍රෑම්ස් මොනවාද කියන එක. වින්ටෙක් එකට ඇප්ලයි කරන්න ඔයා කැමති නම් රෝහක අපි වින්ටෙක් එකත් එක්ක ඩිරෙක්ට්ලි වැඩ කරනවා. ඉතින් ඒක නිසා ඔයාගේ යුනිවර්සිටි ඔෆර් ලෙටර් එක ඉක්මනින්ම ගන්න පුළුවන්. ඉතින් පරක්කු වෙන්න එපා. දැන්ම ඔයා රෝහක අපිට කෝල් එකක් දීලා වින්ටෙක් එකේ ඔයාට අවైలබල් ප්‍රෝග්‍රෑම් එක මොකද්ද කියලා දැනගන්න..